වෙනදෝගෙම සාදරයෙන් පිළිගන්න අද වීඩියෝ එකටත් ඔයාලා හැමෝම. ඔයාලා මේක තුලා ඉන්නේ EMTech Com YouTube channel එකත් එක්ක. මේ channel එකෙන් ඔය කට්ටියට අධ්‍යාපනික මෙන්න තාක්ෂණික වීඩියෝ ලබා ගන්නන්න පුළුවන්. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි YouTube එකට යන්න ඕනි. ඔන්න මම මේ විදිහට YouTube එකට ගියා. දැන් ඔය කට්ටිය මම සර්ච් කරන විදිහට සර්ච් කරගන්න. මම සර්ච් කරන වාක්‍ය මම ස්ක්‍රීන් එකේ දාන්නම්. ඔය කට්ටියට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔය උඩින්ම තියෙන වීඩියෝ එකට අයිති channel එකේ ගොඩක් වීඩියෝ තියෙනවා. ඒකෙන් ඔය කට්ටියට ගොඩක් වීඩියෝ ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේකේ ගොඩක් වීඩියෝ තියෙනවා. ඔය වීඩියෝ වලින් ඔය කට්ටියට ගැලපෙන වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. මම වීඩියෝ ටිකක් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. අපි ආපස්සට යමු. වීඩියෝ එඩිටින් සම්බන්ධ සාමාන්‍ය දැනීමක් ලබා ගැනීමට මේ වීඩියෝ එක බලන්න. දැන් අපි යමු කයිනි මාස්ටර් එකට. මම කිව්ව විදිහටම ඔය කට්ටිය මේකට බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝ එකකුත් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මම බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරලා මේකට ඇඩ් කරගත්තා. දැන් අපි ඒකේ වටේ තියෙන කළු පාට වෙන තැන් එහෙම එඩිට් කරලා ගමු. මේක ඉස්සරහට ටික පොඩ්ඩක් එඩිට් කරා. දැන් අපි බෑග්ග්‍රවුන්ඩ් එක එඩිට් කරලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ අර green screen ඩවුන්ලෝඩ් කරගන්න. මේ විදිහට ඔකට ඇඩ් කරගන්න පුළුවන් ඔකට කැමති දෙයක්. විදිහට මම එකක් ඇඩ් කරගත්තා. අපි ඇඩ් කරගත්ත එකත් අපි බෑග්ග්‍රවුන්ඩ් එකට අනුව එඩිට් කරගමු. මුලින්ම අපිට මේ ඩයිනෝසර් ඕනේ අනිත් පැත්තට යන විදිහට. ඒ හින්දා අපි ඒක හදාගමු. දැන් ඔකට පේනවා ඇති ඒක අනිත් පැත්තට යන විදිහට හැදුනා. දැන් හරියට ක්ලික් කරලා අපි ආපස්සට ගිහින් ආය අර මම මේ පෙන්නන එකට යමු. ඒකට ගිහින් ඒකේ ටික් එක දාන්න ඕනේ. දැන් ඒකේ තිබ්බ වටේ තිබ්බ කොළ පාට එක නැති වුණා. දැන් ඔකට හොඳට පේනවා ඇති ඒක. දැන් අපි හදපු එක ප්ලේ කරලා බලමු. ඔකට පේනවා ඇති ඒක හොඳට වැඩ කරනවා. ඔකට පේනවා ඇති මේකේ ආය අනිත් පැත්තට යනවා. ඒ හින්දා අපි ඒක ටික කට් කරලා අයින් කරමු. දැන් හරි අපි ආයෙ ප්ලේ කරලා බලමු. ඔකට පේනවා ඇති මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක වැඩි. ඒ හින්දා අපි බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරමු. එතනින් කට් කරලා. දැන් අපි දෙකම හදාගත්ත ගානට දැන් අපි ප්ලේ කරලා බලමු. කටියට පේනවා ඇති ඒක ගොඩක් හොඳට වැඩ කරනවා. අපි තව එකක් ඇඩ් කරලා බලමු. ඔන්න මම කාර් එකක් ඇඩ් කරගත්තා. අර විදිහට මම මේකත් හදාගමු ගානට තියලා. දිග වැඩි හින්දා අපි මේක කට් කරමු. අපි කාර් එක තියන්නේ කොහොමද? අපි ඒක තියමු මේ ඩයිනෝසර් එක පස්සෙන් පන්නන් එනවා වගේ. අපි එහෙම තියමු.
අපි මේක ඕන තැනින් තියලා මේකේ පැත්ත මාරු කරගමු මුලින්ම. දැන් අපි ඒක හරව ගත්තා. දැන් අපි මේකේ green screen අයින් කරන්න අපි මේකට යමු. ඊට පස්සේ මේක ටික් එක දාමු. අපි මේ කාර් එක තව පොඩ්ඩක් මෙහාට කරමු. දැන් අපි මේක මුලට අරන් ප්ලේ කරලා බලමු. කාර් එක පස්සෙන් ඩයිනෝසර් පන්නනවා වගේ ඔකට පේන ඇති. එක නැති කටියට බලන්න ආයෙසරක් මම දාලා පෙන්නන්න. ජින් එක කරන්න කටියට තව ෆීචර්ස් ඇඩ් කරගන්න පුළුවන්. ඒක ඇඩ් කරගන්න විදිහ ඔකට්ටිය මගේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. අද වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. ඔන්න ඉතින් අද වීඩියෝ එක ඉවරයි. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. මේ වීඩියෝ එක බලන්න අප හැමෝටම ස්තුතියි. මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. With